Morning මහත්තයා. අපි ආවේ මේ දීපාල් කන්ස්ට්‍රක්ෂන් එකෙන් ගේ අලුත් වැඩියා කටයුතු වලට තමයි අපි ආවේ. මොකද මෙච්චර පරක්කු? ටෝනෑඩෝ එකක් ආවනේ. කොහෙටද? බම්බලපිටියට. ඉතින් මෙහෙට ආවේ නෑනේ. නෑ මෙහෙට ආවේ නෑ. එහෙනම් මොකද මෙච්චර පරක්කු? මේ ටෝනෑඩෝ එකක් ආවා. කොහෙටද? බම්බලපිටියට. මගේ මොකද අහගෙන ගිහලා වැඩ කරාලා. ආ ආ ගිහින් වැඩක් කරවත් ඔබ. අද පොටි කපන කේක් කපන. ඒ ඒ ඒ ඒ නේ නේ බං උඩ. ඔබ දාලා බැදලා කෑටුන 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 අල්ලන්න අල්ලන්න. ටක් ගාලා ගන්න. ආ පරිස්සමෙන් පරිස්සමෙන්. හරි හරි. වදී වදී වදී. අදින්නේ නෑ. ඒ ඒ සරම තියලා බලයන්.